අද වීඩියෝ එක මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද network maybe monitor මෙන්න මේ notification එක කොහොමද ඔයගලගේ phone එකෙන් අයින් කරගන්නේ කියලා. ඉතින් මේ notification එක එන්නේ ඔයගල මොකක් හරි third party app එකක් ඔයගල phone එකට install කරගත්තාම. ඉතින් ඔයගල app එකක් install කරලා නම් ඔයගල මුලින්ම ඒ app එක uninstall කරගන්න ඉන්න ඕනේ. ඊට පස්සේ ඔයගල settings වලට ගිහිල්ලා biometric and security කියන option එක click කරන්න. ඊට පස්සේ එතන තියෙනවා the security settings කියලා ඒකට click කරන්න. ඒකට click කරාට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා view security certificates කියලා ඒකට click කරන්න. ඔය පල්ලෙහාට යද්දි තියෙනවා system and user කියලා ඔයගොල්ලෝ ඒකේ user කියන එක select කරන්න. එතන select කරගත්තට පස්සේ ඔයගොල්ලෝ install කරගෙන හිටපු app එකේ නම පෙන්නනවා ඒකට click කරන්න. ඒකට click කරාට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් පල්ලෙහෙන් තියෙනවා remove කියලා. रिमूव की ओबाँ इट पास बला गंड बोला नोटिफिकेशन लिंक अंगेला तीर।